දැන් ධර්මයේ තියෙනවා මරණය විස්තර කරනවා ආයුසයි උණුසුමයි විඥානයයි ශරීරයෙන් බැහැර වෙනවා. ආයුස් මාච විඥානක් කියනවා. දැන් අපි මැරෙනවා කියලා කියන්නේ අපේ කර්මානුරූපී ගෙනාපු අපේ ආයුෂ මොන ක්‍රමෙන් හරි ආයුෂ ඉවර වෙනවා. උස්මාච ශරීරේ තියෙනවා උණුසුමක්. ඒකට අපි කියනවා තේජෝ ධාතු. මේ උණුසුම මැරෙනකොට ශරීරයෙන් බැහැරට ඇදෙනවා. ඒකනේ මැරුණාම සීතල වෙන්නේ. ඇඟේ තියෙන උණුසුම ඇඟෙන් එළියට ඇදෙනවා. තේජෝ ධාතු. ඔබ ගොඩක් ධර්මයේ ওই සතර මහා ධාතු ගැන එහෙම ඉගෙන ගන්නකොට තියෙනවා අපේ ශරීරයේ උණුසුම කොටස් 4කට බෙදලා පෙන්නනවා. සන්තප්පන තේජෝ ධාතුව, ජීරණ තේජෝ ධාතුව, පාචක තේජෝ ධාතුව, පරිධාන තේජෝ ධාතුව කියලා විස්තර කරන ඇඟේ තියෙන උණුසුම. ඔය ඇඟේ උණුසුම ඇඟෙන් එළියට ඇදෙනවා මරණාසන්න වෙනකොට. බුදුරජාණන් වහන්සේ පෙන්වනවා ඊට පස්සේ මේ ශරීරය හරියට වැඩකට ගන්න බැරි දර කඩක් වගේ. එහෙම දිරලා පස් වෙලා යන. ඕක තමයි මරණය කියලා ධර්මයේ විස්තර වෙන්නේ. එතකොට පින්වතුනේ කායික වේදනාව, මරණ වේදනාව. දැන් ඔය වගේ වේදනාවක් එනකොට දැන් ඔබ හිතන්න සමහර අය ඔය වේදනාව තප්පරයක් දෙකක් හරි විඳිනවා මතක තියාගන්න. බෝම්බයකට ගියත් තප්පරයක් දෙකක් හරි මේ වේදනාව දැනෙනවා. කෙනෙකුට විනාඩි ගානක් දැනෙන්න පුළුවන්. කෙනෙකුට පැයක් දෙකක් දැනෙන්න පුළුවන්. දවස් ගණන් පණ අදින අය දැකලා නැද්ද? සමහරු ඉන්නවා දින ගණන් පණ අදිනවා මරණ වේදනාවේ. එතකොට ඔන්න ඔතනට අපිට ගලප ගන්න පුළුවන් ගාම්භීර ධර්මයක් බුදුරජාන් වහන්සේ පෙන්නලා තියෙනවා. ඒ තමයි සතර සතිපට්ඨානෙ තියෙනවා වේදනානුපස්සනාව කියලා සතිපට්ඨාන කොටසක්. කෙනෙක් හොඳට භාවනාව පුරුදු කරලා සතර සතිපට්ඨානෙ වඩලා අපිට මේ වේදනාව උපදින්නේ අපිට බඩේ අමාරුවක් වෙන්න පුළුවන්, ඔළුවේ කැක්කුමක් වෙන්න පුළුවන්, තුවාලකින් වෙන්න පුළුවන්. මේ මොන ක්‍රමෙන් වේදනාව ආවත් වේදනාව උපදින්නේ කොහොමද? කයයි පහසයි විඥානයයි නිසා ස්පර්ශයෙන්මයි විඳීම ඇති වෙන්නේ. එතකොට මේ වේදනාවේ හිත පිහිටෝලා ඒ තුල හිත වඩන ක්‍රමයක් ධර්මයේ උගන්වනවා. ලේසි නෑ හැබැයි. පුරුදු කරගත්තේ නැත්නම් අල්ලන්න පුළුවන් එකක් නෙමෙයි. කාලයක් භාවනා වඩලා වේදනානුපස්සනාව වඩලා හිත පුරුදු කරගත්ත කෙනාට ලේසි. ඕනම වේදනාවක් තුල හිත පිහිටවන්න පුළුවන්. සාමාවතිය ඇතුළු 500කට පුළුවන් වුණා මරණ වේදනාවේ හිත පිහිටවලා අනිත්‍ය සිහි කරලා ධර්මය අවබෝධ කරගන්න. මේ බුද්ධ ශාසනයේ එවැනි සිදුවීම් කීපයක්ම තියෙනවා. එක ස්වාමීන් වහන්සේ නමක් ගැන තියෙනවා. උන්වහන්සේ මාර්ගඵල ලැබලා හිටියේ නෑ. බොහොම සද්ධාවෙන් පැවිදි වුණා තරුණ වයසේ. කමටහන් අරගෙන කැලේකට ගියා තනියෙන් භාවනා කරන්න. උන්වහන්සේ භාවනා කරනකොට පුරුද්දක් තියෙනවා හැමදාම හොඳට නාන්න තැනක් තියෙනවා. පීනලා නාන්න පුළුවන් වතුර තියෙන පොකුණක් වගේ කැලේ. එතනට ඇවිල්ලා හොඳට නාලා පැම් පහසු වෙලා ගමට පිණ්ඩ පාත යන්නේ. එදා සිවුර ගලවලා තියලා වෙනද කැලේ ඉතින් කවුරුත් නැහැ. සිවුරු ගලවලා තියලා වතුරට බැහැලා නානවා. නානකොට රජ්ජුරුවන්ගේ ආභරණ වගේක් හොරකම් කරගත්ත හොරු ටිකක් කැලේ පැනලා දුවනවා. රාජබටයෝ පස්සෙන් පන්නනවා. දුවගෙන යනකොට බේරෙන්න අතක් නැහැ. කැලේ මැද්දේ දුවනකොට දැක්කා භාජනයක් තියෙනවා, රෙදි වගේක් තියෙනවා. එහෙම දුවගෙන ඇවිල්ලා අර රෙදි ඇතුලේ සිවුරු අතරේ පාත්‍රය ඇතුළට දැම්ම ආභරණ ටික. දාලා මුන් හැංගුණා. දැන් රාජබටයන්ට අහු වුණා. ඉතින් ඒ කාලේ ඇඟිලි සලකුණු ගන්න නෑනේ. අපි මේ කැලේට ආවා, දර ටිකක් හොයන්න ආවා, බේතක් හොයන්න ආවා, මොකක් හරි කියලා බේරෙයි. රාජබටයෝ කැලේ පීරගෙන එනකොට දැක්ක මේ කැලේ ඇතුලේ අර පොකුණ ළඟ රෙදි වගේක් තියෙනවා. ඇවිල්ලා රෙදි ටික අවුස්සලා බලනකොට මෙන්න වාජනිය ඇතුලේ පාත්‍රය ඇතුලේ ආභරණ ටික. වටපිට බැලුවා කෝහොරා. බලනකොට අනේ අර ස්වාමීන් වහන්සේ පීන උන්වහන්සේ පැම් පහසු වෙනවා. මෙහෙට වරින් කියලා ඇදලා ගත්තා. ගගහ ඇදගෙන ගියා රජුරෝ ළඟට. ගිහිල්ලා ඉදිරිපත් කරා රජතුමනි බේන් හොරා. මෙන්න ආභරණ ටික. දැන් බඩුත් එක්කම හොරා ආහු වුණා. කේන්තියෙන් හිටපු රජුරෝ ඒ මොහොතේම කීවා ඕක උල තියාපන් කිව්වා. ආයි මොකුත් නැහැ. ඒ වෙලාවෙම කස පහර දිදී රතු මල් මාලාවක් දාලා නගරෙ මැද්දෙන් වදකිව ඇදගෙන යනවා. නැගෙනහිර දොරටුව ළඟ උල තියලා මරන්නේ. මිනිස්සුන්ට අඬ බෙර ගහලා ප්‍රසිද්ධියේ ගගහ එක්කයි යනවා. ගෙනහිල්ලා අර හාමුදුරුවෝ දැන්
උල උඩ ඉන්දේව දැන් හිතන්න උලක් ඇඟ හාරගෙන ඉස්සර රජ කාලේ උල තියලා මරපු ඒවා දැකලා ඇතිනේ ඉස්සර නිකන් පින්තූර වල හරි ඇඟ හාරගෙන බඩවැල් කාගෙන ඇතුළට උලක් බහිනකොට ආයි ධර්මයේ සිහි කරන්න ලේසිද? උල උඩ ඉන්න ඕනකොටම උන්වහන්සේට මතක් වුණා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කොච්චර සත්‍යයක්ද. ඉපදීම දුකයි කියලා නේ දේශනා කරේ. ඉපදිච්ච නිසා නේද මම මේ දුක් විඳින්නේ. දැන් අපිට කරදර එනකොට ඕක හිතෙන්නේ නැහැ. සාමාන්‍ය ධර්මයේ අල්ලප නැති කෙනාට එකපාරට අපිට හිතෙන්නේ මෙච්චර පින්කම් කරපු අපිට ඇයි මෙහෙම වෙන්නේ? ඕම් පින්කම් කළා අපිට වෙච්ච දේ. අපි හිතන්නේ එහෙම. ධර්මයේ ගැඹුරින් අල්ලපු කෙනා ආර්ය සත්‍යයට ඒක ගලපනවා. ඉපදීම දුකයි. ඉපදුනා නම් ඒකාන්තෙන් ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපාස ඒක තමයි ජීවිතේ. ඉපදිච්ච නිසා නේද මම මේ දුක් විඳින්නේ. සංසාරේ කොච්චරනම් මේ වගේ නොකල වැරදි වලට දඬුවම් විඳලා ඇද්ද? මේ සසර ගමන දුකයි කියලා තේරුණා. එහෙම හිතනකොටම බුදුරජාණන් වහන්සේගේ බුදු ඇසට අරමුණු වුණා උන්වහන්සේගේ ශ්‍රාවක දරුවෙක්. ඒ ජීවිතේ නොකල වරදක් වුණත් පෙර සසරේ කර්ම විපාකයක්. හැබැයි බුදුරජාණන් වහන්සේ බැදුවේ නිවන් දකින්න පින තියනවාද? තාම තියෙනවා. ධර්මාවබෝධය ලබන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ දේශනාවේ තියෙනවා දික්කල අතක් හකුලනවා වගේ. හකුලපු අතක් දිගහැරියා වගේ කියන එක 이르දිය බුදුහාඳුරන්. ඒ සැනින් කාටවත් පේන්නේ අර උලව ඉඳපු ස්වාමීන් වහන්සේට විතරක් පේන්න බුදුරජාණන් වහන්සේ 이르දියෙන් පෙනී හිටියා. පෙනී ඉඳලා අහනවා භික්ෂුව මේ රූපේ නිට්ටියද අනිත්‍යද? දැන් ඇඟ හාරගෙන උල බහිනවා. අනිච්ඡම් බන්තේ කි. අනිත්‍යයි ස්වාමීනි කි. එහෙමනම් අනිත්‍ය වූ රූපයක් නිසා ඔබට ඇතිවෙන්නේ සැපක්ද දුකක්ද? දුක්ඛම් බන්තේ දුකයි ස්වාමීනි කි. එහෙමනම් මේ රූපේ මම මගේ ආත්මයයි කියලා පිළිගන්න පුළුවන්ද? නොහේතම් බන්තේ නැහැ ස්වාමීනි මේක අනාත්මයි කි. මේ රූපේ අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා සිහි කරන්න කි. ඊළඟට අහනවා වේදනාව නිට්ටයද අනිත්‍ය? ওই විදිහට රූප වේදනා සංඥා සංඛාර විඥාන පංච උපාදානස්කන්ධය ගැනම අනිත්‍ය වශයෙන් බලන්න කියලා බුදුහාඳුරන ඔපෙනී ගියා. එච්චරයි. අර උල උඩම අනිත්‍ය සිහි කරා උල උඩම රහත් වුණා. එහෙම පිරිනිවන් පෑවා එතන. මේ බුද්ධ ශාසනයේ රහත් වෙලා පිරිනිවන් පාපු රහතන් වහන්සේ නමකගේ ජීවිතයක් ඔය. දැන් බලන්න රහත් උනේ බොහොම සනීපෙට භාවනා කරලාද? ඇඟ හාරගෙන උලක් බහිනකොට ඒ වේදනාව තුල අනිත්‍ය සිහි කරලා රහත් උනේ. එහෙනම් අපිට පේනවා වේදනාව තුල ධර්මයේ දන්න කෙනාට හිත පිහිටෝලා මරණ වේදනාවේ ධර්මාවබෝධය ලබන්න පුළුවන්.